Welcome to the Hashi Bake House. කොහොමද ඉතින් ඔයාලට හීන දකින මගේ යාළුවන්ට පුංචි දෙයක් කියන්නද? අහස අල්ලන්න try කරන්න. හීන හැබෑ කරගන්න ආස නම් අපේ ගමනට බාධා කරන සමහර දේවල් අපි අත්හරින්න පුරුදු වෙන්න ඕනේ. බෑඩ් කමෙන්ට්, වටපිටාවේ ඉන්න මිනිස්සුන්ගෙන් ඉරිසියාව කියන දේවල් අපිට දැනෙනකොට අපි උත්සාහ කරන්න ඕනේ එයාලත් එක්ක තරග කරන එක නෙවෙයි, අපේ හීන ගැන හිතලා හීනවලට යන එක. සමහර වෙලාවට අපි හීනවලට යන වෙලාවෙදි වටපිටාවෙන් ලැබෙන ගොඩාක් බෑඩ් කමෙන්ට්ස් නිසා අපි හිතින් කඩා වැටෙනව නේද? ඒ වගේ වෙලාවට ඉඳගෙන ඉන්න තැනින් නැගිටලා බලන්න. සමහර වෙලාවට දිනුම් කණුව පේන මානෙම තිබුණත් ඉඳගෙන ඉන්න නිසා අපිට පෙනෙන්නේ නැති වෙන්න පුළුවන්. ජීවිතය කියන්නේත් අන්න ඒකටයි. ජීවිතේ දිනන්න හීන දකින්න, අහස අල්ලන්න try කරන්න. හැමදාම අපිට ජීවිතේ හිනා වෙලා ඉන්න පුළුවන්. අනිත් අය කියන දේවල් අහක දාන්න. හැමදේම සතුටින් බාරගන්න. ගිහින් එන්නම්.